සිම මම නාට්‍යකරණයේ යෙදුනේ ලංකාවේ ඉන්න දවැන්තම නාට්‍ය පර්යේෂකයෝ නාට්‍ය නිර්මාණකරුවෝ සමූහයක් ඇසුරු කරමින්. ඒ වගේම ඒ අය අතින් නිර්මාණය වුණු පුජ්‍යලෙක් විදියට මම මෙතෙන්ට එනකොට මට වගකීමක් පැවරෙනවා. ඒ මගේ නාට්‍ය කලා ගුරුවරුන්ගේ අපතයාමක් නොවන්නට මේ වර්තමාන සමාජය දැනුවත් කිරීමේ වගකීම. තියට්‍රිකල් සිංගින් කියලා වෙනම විෂයක් තියෙනවා. මං හිතනවා අපේ රටේ විශ්වවිද්‍යාලයකවත් අද වෙනකොට තියට්‍රිකල් සිංගින් කියලා විෂයක් හදාරන ශිෂ්‍ය ශිෂ්‍යාවන් ඉන්නවාද කියලා මට සැකයක් තියෙනවා. ඔබ දැන් හාපුරා කියලා සූදානම් වන්නේ ඔබ බිහි කළ නළු ලියන් වගේම තවත් අලුත් පරපුරක් අපේගේ රංගන ශිෂ්‍යයට බිහි කරන්න. මගේ ළඟට ආපු බොහෝ පිරිස් අවසානයේ ප්‍රවීණයෝ විදියට තමයි සමාජගත වුණේ. වේදිකා නාට්‍ය කලාව ඇතුලේ ඔවුන් ස්ථානගත වුණේ. පැය දෙකක් හරි එක තැන හිටවලා ඒ නළුව නළුවෙක් නොවෙයි කියලා ප්‍රේක්ෂකයකට කියන්න බැරි වෙන තැනට නළුවෙක්ව රඟපාවන්න පුළුවන් හැකියාවක් ධර්මශ්‍රී බණ්ඩාරනායකට තියෙනවා වේදිකාව හැසිරවීමේ. ටැලන්ට් ඒෂියා ආයතනයේ මෙහෙවන රංකලා ඩිප්ලෝමා පාඨමාලාව දෙසැම්බර් 4 වෙනිදා ආරම්භ කරන්න සූදානම් වෙලා සිටිනවා. ධර්මශ්‍රී බණ්ඩාරනායකයන් සහ කිස්රිමම් ජයසෙනන් මේ ප්‍රවීණ කලාකරුවන් දෙපළගේ ප්‍රධානත්වයෙන් තවත් බොහෝ ඇසූ පිරු තැන් නැති කලාවේ ප්‍රවීණයන් රැසක් ආරාධනා සඳහා මේට සහභාගී වෙනවා.